මගේ නම S.Imansa. මම ආවේ කලතරින් ඉඳන්. මම යන්නේ මලේසියාවට. මගේ පාඨමාලාව තමයි Food and Beverage. ස්ටඩි ඇඩ්වයිස් ආයතන දැනගත්තේ මගේ යාළුවෙක් මේ ආයතනය හරහා ගිහිල්ලා තියෙනවා. එයා තමයි මට මේ කරන්න විස්තර කිව්වේ. මගේ ඩොකියුමන්ට්ස් ටික බාර දීලා සති දෙකක් ඇතුළත මට වීසා එක ආවා. ඇත්තටම මට ඒ ගැන සතුටුයි. මේ ස්ටාෆ් එක හරිම ෆ්‍රෙන්ඩලි. බය වෙන්න දෙයක් නැහැ. ඔක්කොම වැඩ ටික හරියට කරලා දෙනවා. මම කියන්නේ හැමෝටම රට යන්න බලාගෙන ඉන්නවා නම් ස්ටඩි ඇඩ්වයිස් ආයතනයට එන්න කියලා. Thank you.